සුබදවසක් ඔයගොල්ලෝ හැමෝටම ඉතින් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා FixZer channel එක කියනපු තවත් අලුත් brand new වීඩියෝ එකට. ඉතින් ඔන්න අද මම කතා කරන්න ඔයාලට Midjourney එකේ subscription account එකක් free ගන්න කොහොමද කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එක skip නොකර බලුවොත් ඔයාලට පුළුවන් Midjourney එක lifetime free use කරන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එක හොඳයි නම් like කරලා FixZer channel එක subscribe කරලා තවත් කෙනෙක්ට බලන්න share කරලා එකතු වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් දැන් ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙහෙම පල්ලෙහාට scroll down කරලා user settings ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේක load වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට යටට යන්න තියෙන්නේ ඊට පස්සේ ඔයාලට හම්බෙනවා log out කියලා එකක්. ඉතින් ඔයාලට තියෙන එන්නේ click කරන්න. ඊට පස්සේ ඔයාලට ආයෙමත් sure කරන්න තියෙන log out වෙනවා කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ආයෙමත් අලුත්ම email එකක් create කරන්න. ඉතින් ඔයා මේක දැම්ම create කරන්න එපා. අපිට ඊට කලින් පොඩ්ඩක් කරන්න තියෙනවා. ඉතින් ඊට කලින් මම ඔයාලට කියවන්න පළවෙනි description එකේ link එකක් තියෙනවා කියලා. ඉතින් ඔයාලට log වුණා හෝ දැන් log වෙනවා හෝ වෙන්නේ නැති. ඉතින් ඔයාලට පුළුවන් එන්නේ ඒ link එකට ගිහිල්ලා අපිට ඕන විදිහට link email එකක් හදාගන්න. ඉතින් අපි දැන් එහෙම email එකක් හදාගමු. හරි ඉතින් දැන් ඔයාලට වෙනදී ඔයාලා link එකට join වුණාට පස්සේ ඔයාලට මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඊට පස්සේ ගන්න මෙතන create a free account එකෙන් click කරන්න. ඉතින් ඔයාලට මේ අටරයක් දුවට හම්බෙනවා Proton free mail plus Proton unlimited කියලා. ඉතින් ඔයාලා දැන් තියෙනවා Proton for free කියලා. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ click කරන ඔයාලට මේක click කරනවා නම් ඔයා pay කරලා මේක click කරනවා. ඉතින් මම මෙන්න මේක click කරනවා. හරි ඉතින් දැන් තමයි procedure එකට අපි ලං වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන තියෙන ඔයාලට ඔයාගේ කැමති user name එකක් දෙන්න දෙනවා. ඉතින් මම දෙනවා ඊට පස්සේ password එක හරි ඊට පස්සේ මම ඒක copy කරගෙන ඉතින් ඔයාලා මෙන්න මම මෙන්න මේ password ගහලා එකම එක repeat කරලා create account කියන එක click කරන් තියන්නේ. හරි ඉතින් මම එනම් create account කියලා click කරාට පස්සේ ඒක load වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන දෙකක් එනවා. ඉතින් ඒ කියන්නේ verification කරන දියක්. මෙතන captcha එනවා ඊට පස්සේ email එනවා. ඔය email select කරනවා ඔයාලට ඒක ගොඩක් කමාලයි. මොකද ඔයාගේ ඇති email එකට මේක verification එක ගන්න වෙන්නේ. ඉතින් මම මෙතන captcha කියන එක ගන්න එක තමයි බේස්ම මේක කරන්න. ඉතින් හරි දැන් මම මේක next කරාට පස්සේ successful කියලා නෝස් අපිට කෙලින්ම යනවා verification කාට පස්සේ ඔයාලට මෙන්න මේක එකක් කරන්න පුළුවන්. ඔයාලට මේකේ ඔයාගේ display name එක තියෙන දෙන්න. ඉතින් මම මේකට F දෙනවා. ඊට පස්සේ next ඊට පස්සේ ඔයාලට තියෙන්නේ recovery phone number එකක් දෙන්න. ඉතින් මම මෙන්න මෙහෙම දීලා save select එක තියෙනවා. ඔයාලට කෙලින්ම ඊට පස්සේ Proton mail එකට log වෙලා එනවා. ඉතින් මෙතනින් පස්සේ procedure එක සම්පූර්ණයෙන්ම ඉවර වෙලා තියෙනවා. දැන් ඉතින් ඔයා 95% වගේ complete කරලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට මෙන්න මේ වගේ බලන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ගොඩක් සාමාන්‍ය කුල් මේක වෙන්නේ කොහොමද කියලා පොඩි explanation එකක් දෙනවා අපිට. දැන් ඔයාලට තියෙන මෙතන next get started කියලා click කරලා පස්සේ ඔයාලට කෙලින්ම normal email interface එකට මෙතන log වෙන්න පුළුවන්.
ඊට පස්සේ ඔයාලා මෙතන පොඩ්ඩක් ක්ලික් කරලා පස්සේ ඔයාලා බලන්න පුළුවන් මාස්ටර් විටි 345@proton.me කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ඊමේල් ගොඩක් ක්‍රියේට් කර ඔයාලට පුළුවන් Discord එක හරහා Midjourney use කරන්න. හරි ඉතින් දැන් අපි ඔක්කොම දැන් කරලා ඉවරට අපි අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන දීලා මාස්ටර් වීඩියෝ මෙන්න මෙතන ඊමේල් එක කොපි කරගන්න තියෙන්නේ. ඉතින් මම එන කොපි කරලා ඔයාලට අපිට යන්න තියෙනවා මෙන්න මේකේ වෙල්කම් බෑක් අපේ කලින් ලොග් එකේ මෙන්න පේජ් එක. ඉතින් මම මෙතන ටයිමත් ඇවිල්ලා ඊමේල් ඕ ෆෝන් නම්බර් එකෙන් දාන්න මම මෙන්න මේක සෙට් කරලා පාස්වර්ඩ් එකක් මම ගහනවා. ඊට පස්සේ මම ලොගින් කියලා කියනවා. සිංහස් මේවා සරල් දේවල් විදියට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් ඔයාලට ඉන්නවත් ඔයාලට ඉන්න එක රෙජිස්ටර් කරන්න. ඉතින් මම ආයෙමත් ගහපු ටිකම ගහනවා. ඉතින් මම පාස්වර්ඩ් එක ගහනවා. ඉතින් ඊට පස්සේ ඔප්ෂනල් මම මේක මෙන්න ටික් කරලා කන්ටිනියු එක ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ ආයෙමත් අපි සීප්‍රේ මේකට දෙන්න දෙන්නේ. ඉතින් ඒක එන්න එහෙම ලෝඩ් වුණාට පස්සේ ඔයාලට කිලින් මෙන්න Midjourney නෙවෙයි Discord ඉන්ටර්ෆේස් එකට. ඉතින් ඔයාලට මේ වගේ තවත් brand new videos බලා ගන්න හරියට නිකන් මෙන්න මේ වගේ FixZer channel එක දැම්ම subscribe කරලා like කරලා share කරලා comment කරලා එකතු වෙන්න. ඉතින් අපි තවත් ලොකු වීඩියෝ එකක් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන සමගන්න මේ වීඩියෝ එකෙන් සුබ දවසක්.